किसी नवनी परिच्छेद धर्म दूतम हिवर वेहार कंद पामुल सरुसार हरित निम्ने पिनना विशाल गलतलावक आनंद हिमिहा महा कस्सप हिमी हिंद सिटिति हिरु नगीमट आसन्नय नगिनहिर आसपुरा पेतिरहत्ते तेडि निल दीप्तियकि रातुन वहनसेला देनम उदयसन शीतलेन आरक्षा वन्नट सिवुरु तदिन पुरवा सिटिति इहल बलद्दीम ओउन्ट पिनिन्ने आसहरहा कवेकमिन वेगेन एदी यन वल्गा तरुवकि आनंद हिमी एयट एंगिल्ल दिगु करद्दी महा कस्सप हिमी सिनासेयि मे दक्वाम अपे रस्वीम इताम सार्थकयि इदिरि पेवैत्म संदहा बुद्ध शासनय संरक्षणे किरीमट मुल्वीम गेन ओब वहन्सेयट नयगति बुदु दहम अर वल्गा तरुवक्से इक्मनिन्म अतुरु दहन्वी यन्नट तिबुणा ओब वहन्सेगे उनन्दुव हा अप्रतिहत धैर्य निसा अनागत पेवैत्म उदेसा एय संरक्षणे करन्नट पुलुवन्नुना यै आनंद हिमी पवसाई बुदुन वहन्से पिरिनुवन् पैवासेम मुल समये विसु अनेक बहो भिक्षुन् वहन्सेलात् मेलुव हरगिहिन् तवमत् तुरुणुविये पसुवन भिक्षुन् वहन्सेलाटत् अनागते बिहिवन भिक्षुन् वहन्सेलाटत् मे मिहिमत सतर दिशावेहि बुदु हिमियन्गे पणिविडय गिन यन्नट अपे धर्म संगायनाव होंद अडितालमक् वेवि अप धर्म प्रचारय संदहा गमन कलासेम ए अयत् विविध प्रदेशयन्हि गमन गनीवि बुदु हिमियन् भिक्षुन् वहन्सेलाव उपमा करे हंसयन्टय हंसयन् दुर ऐत पियंबिय हेकि सुदु सरल पक्षियेक् यै आनंद हिमि पवसाई बुदुन् वहन्से गिहियन् हेंदिन्नुये मोनरुन् लेसटय मोनरा हेड वेड एति लस्सन कुरुल्लकि एत उन्ट वेडि दुरक् पियासर करन्नट बहे यै महा कस्सप हिमि पवसाई मिम उपमावन् गेन कथा करन विट रहतुन् वहन्सेला देनमम सिनासी हुन् तेनिन् नगिट रस्वीम शालावट पियमन् करति धर्म प्रचारय संदहा सरी सरन्न उन् बवट पत्वीम गेन सितद्दी मट पुदुम हितेनवा एक कालयक अपि सुवपहासु एतिव गिहि जीविते गत करद्दी निकमटवत् मी वागे जीवितयक् एतै सितुवे नहे दशक हतरकट वेडि कालयक् अपि स्थिर निवहनक् नेतिव जीवत् उना नमुत् ए विधियट जीवत् विमिन् मे तरम सतुटिन् हिंदीवी यै मा निकमटवत् हितुवे नहे यै आनंद हिमि पवसाई दनटमत् रहतुन् वहन्सेलागिन् पिरियति शालावट आनंद हिमियन् हा महा कस्सप हिमियन् अवतीर्ण वेति महा कस्सप हिमि मूलासने असुन्गत् पसु सभावे कटयतु आरंभ वेयि कथिकासने वेतट पेमिनेन आनंद हिमि अद मम देशना करन्ने बुदु हिमियन् मट देशना कल किटि सूत्रेकि ए अन् अयट धर्मय इगन्वीम पिलिबंदवाई आनंद हिमि सिन्हावकिन् मुह सरसा कियै तवद एक समयक बुदुन् वहन्से कोसंबे नुवर वासे करद्दि आनंदय अनुंट धर्मय देशना करन्नट पहसु नेत अनुंट धर्मय देशना करन्न वुन्तुल करुणु पहक तिबिय युतुय एनम अनुपिलिवलिन् धर्मय देशना कलयुतुय हरवत् देयक्म देशना कलयुतुय अनुकंपावेन्म धर्मय देशना कलयुतुय आमिस लाभ फलापुरुत्तु नुवि धर्मय देशना कलयुतुय तमन्द अनुन्द कुणयिन् नुपिला धर्मय देशना कलयुतुय उदयसन विरामय वनतिक् आनंद हिमि सूत्र देशनाव सिदुकोट कथिकासन पूर्वेन बेस आविट महा कस्सप हिमि उन् वहन्सेट लन्व यमक् प्रकाश कराई
අද සන්ධ්‍යාවේ අප මුණගැසුන විටත් මේ තේමාවම සාකච්ඡා කළොත් හොඳයි මට සිතෙනවා. වසර 45ක දම් මෙහෙවර කරද්දී බුදු හිමියන් බොහෝ දහම් ඉගැන්වුවා. ශ්‍රාවකයන් ඒ පණිවිඩය රැගෙන හංසයන්සේ නොඑක් දේශයන්හි සැරිසරනවා. ධර්ම දේශනයේදී බුදු හිමියන් දුන් විශේෂ අනුශාසනා සමහරක් මෙහි අඩංගු කළ යුතුයයි මට සිතෙනවා යයි මහා කස්සප හිමි පවසයි. රහතුන් වහන්සේලා දෙනම ශාලාවෙන් පිටවන්නේ දායකයන් විසින් පිළිගන්වනු ලබන සිසිල් පැන්ද පිළිගනිමිනි. සන්ධ්‍යා කාලයේදී රහතුන් වහන්සේලා සහ බුද්ධ චරිතය සංග්‍රහ කරන භික්ෂුන් වහන්සේලා මහා කස්සප හිමියන්ගේ කුටියේදී හමුවන්නේ සුපුරුදු පරිදි බුද්ධ චරිතය සංග්‍රහ කරන්නටය. එහිදී ආනන්ද හිමියනි, අන් අයට ධර්මයේ ඉගැන්වීම පිළිබඳව ඔබ වහන්සේ උදෑසන සූත්‍රයක් දේශනා කළා. එය තවදුරටත් විස්තර කරන්නේ නම් ඉතාම යහපති. මහා කස්සප හිමි යෝජනා කරයි. මා හිතනවා ඔබ වහන්සේගේ ඉල්ලීමට මේ සූත්‍රය කදිම නිදසුණක් යැයි පවසමින් ආනන්ද හිමියන් තවත් සූත්‍රයක් පැහැදිලි කරන්නට සැරසෙයි. මහණෙනි, ගුණාංග 8කින් යුක්ත වූ සැරියුත් හිමියන් මෙය ධර්ම දූත මෙහිවෙරෙහි යෑමට සුදුසය. කවර ගුණාංග 8කින් දෙයත් මහණෙනි, මේ ශාසනයෙහි සාරිපුත්ත තිම ධර්ම දූත පණිවිඩ කීමෙහි දක්ෂ වේ. ධර්ම පණිවිඩ ගෙන ඒමේද දක්ෂ වේ. පණිවිඩ සිතට ගැනීමේ දක්ෂ වේ. පණිවිඩ සිත තබා ගැනීමේ දක්ෂ වේ. පණිවිඩ අවබෝධ කර ගැනීමේ දක්ෂ වේ. පණිවිඩ අවබෝධ කරවීමේ දක්ෂ වේ. සාහිත්‍ය අසාහිත්‍ය යන දෙකෙහිම දක්ෂ වේ. කෝලාහල කරුවෙක්ද නොවේ. මහණෙනි, මේ ගුණාංග 8න් යුක්ත වූ සාරිපුත්ත තෙම දූත මෙහෙවර පිණිස යාමට සුදුසුය. යම් කිසිවෙක් දක්ෂ කතිකයන්ගෙන් යුත් පිරිස මැදට පැමිණ ඒ කාන්තයින් නොවෙවුලයිද, පණිවිඩයේ වචන නොපිරිහෙලා පවසයිද, පණිවිඩය නොසඟවයිද, නිසකව කතා කරයිද, යම් කිසි ප්‍රශ්නයක් ඇසූ විට නොකිපේද, ඉඳින් එබඳු භික්ෂුවක් වන්නේ නම් හෙතෙම දූත මෙහෙවර පිණිස යෑමට සුදුසුය. සාරිපුත්ත හිමියන් ධර්ම දේශනයට ඉතාම සුදුසු බව කීමේදී බුදුන් වහන්සේ කොයිතරම් නිවැරදිද? ඒ ආකාරයට ඉගැන්වීමේ ශක්්‍යතාවයේ ඇති භික්ෂූන් සිය නමක් සසුන්ගතව සිටියානම් මේ මුළු ලොවම දැනටම සහ මුලින්ම බෞද්ධ වෙලා යයි බද්දිය හිමි පවසයි. බද්දිය හිමියනි, ඔබ දන්නවානේ ලොවම සහ මුලින්ම බෞද්ධ කිරීම නොවේ බුදු හිමියන්ගේ අරමුණ උනේ. ලොව විවිධ මතවලින් වෙලි පැටලි ඇති බවත්, කිසිදාක ආගමික වශයෙන් එක්සේ සත් නොකළ හැකි බවත් බුදුන් වහන්සේ හොඳින්ම දැන සිටියා. පුත්කලේ බුදු දහමට හරවන්න කියා බුදුන් වහන්සේ අපට කිසි විටකත් කීවේ නැහැ යැයි උපාලි හිමි පවසයි. අද මේ රැස්වීමේ සිටින බොහෝ දෙනා ජීවිත කාලයම ගත කර ඇත්තේ ධර්ම දූත සේවයෙන්. අප පාත්‍රයත් රැගෙන මේ දේශයේ පුරාම ගමන් ගන්නේ බුදු හිමියන්ගේ ඉගැන්වීම්වල ඇති සත්‍යතාවයේ පැතිරවීමටයි. සංගාරව නම් බ්‍රාහ්මණේකු වරක් ඇසු ප්‍රශ්නයකට පිළිතුරු වශයෙන් බුදු හිමියන් වදාළ කරුණක් මම කෙටියෙන් පහදන්නම්. ආනන්ද හිමියන් පවසද්දී රහතුන් වහන්සේලා හිස සලා අනුමැතිය පළ කළහ. එකල සංගාරව බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේ වෙතට අවුත් මෙය සැලකලේය. භවත් ගෞතමේනි, අපි බමුණෝ වෙමු, අපි යාග කරමු, යාග කරවන්නෝත් විමු. එහි යාග කරන්නාත් යාග කරවන්නාත් යන ඒ හැම දෙනාම යාගයේ මුල් කොටගෙන නොඑක්
ශරීරවලින් උපන් පුණ්‍ය ප්‍රතිපදාවකට පිළිපන්නා හෝ වෙති. යමෙක් යම් කුලගේකින් ගිහිගේකින් නික්ම පැවිදි වූයේ නම් ඔහු තමා පමණක් දමණය කරයි. තමා පමණක්ම සමණය කරයි. තමා පමණක්ම පිරිනිවේ. මේ අන්දමට මොහු එය ශාරීරික පුණ්‍ය ප්‍රතිපදාවකට පිළිපන්නේ වෙයි. එහෙමනම් බමුණ මේ ගැන ඔබෙන්ම අසමි. ඔබ කැමැති අන්දමට කියන්න. බමුණ කුමක් සිතන්නේහිද? මේ ලෝකයෙහි අරහත් සම්්‍යක් සම්බුද්ධ විචාචරණ සම්පන්න සුගත ලෝකයදත් අනුත්තර පුරිස ධම්මසාරති දෙව් මිනිසුන්ට ශාස්ත්‍රු තථාගතයන් වහන්සේ උපදිති. උන්වහන්සේ මෙසේ වදාරති. එව මේ මාර්ගයයි, මේ ප්‍රතිපදාවයි. මම උතුම් බ්‍රහ්මචර්යාවට ඇතුළත් නිවන තෙමීම වෙසෙසින් දැන පසක් කොට ප්‍රකාශ කරමි. එව් ඔබලාත් එසේ පිළිපදින්න. එසේ පිළිපන් ඔබලාට අනුත්තර බ්‍රහ්මචර්යාවට ඇතුළත් නිවන තුමෝම වෙසෙසින් දැන පසක් කොට ලබා වාසය කළ හැකිය. මෙසේ මේ ශාස්ත්‍රුන් වහන්සේ දහම් දෙසති. අන්‍යෝත් පිළිපදිති. ඔවුහුද නොයෙක් සිය ගණන්, නොයෙක් දහස් ගණන්, නොයෙක් ලක්ෂ ගණන් වෙති. බමුණ තා කුමක් සිතන්නේහිද? මෙසේ ඇති විට මේ පැවිද්ද මුල් කොටගත් ඒ පුණ්‍ය ප්‍රතිපදාව එය ශාරීරික වෙයිද? අනේක ශාරීරික වෙයිද? බවත් ගෞතමීනි, මෙසේ කළ මේ පැවිද්ද මුල් කොටගත් ඒ පින් පිළිවෙතත් අනේක ශාරීරික වෙයි. මේ සූත්‍රය පෙන්වා දෙන්නේ බුදු හිමියන්ගේ දේශනය එක් වරකට එක් අයෙකුගේ හදවතට හා මනසට උපකාරී වන බවයි. මහා කච්චායන හිමි පවසයි. අලුතෙන් පැවිදි වූ අයට අවවාද දීම පිළිබඳව බුදුන් වහන්සේ වරක් සූත්‍රය දේශනා කළා. ධර්ම දූත මෙහෙවරෙහි යෙදෙන භික්ෂුන් වහන්සේලා විවිධ අභියෝගයන්ට මුහුණ දෙනවා. ඒ අභියෝගයන් ජය ගැනීමට මුලින්ම දෙන පුහුණුව ඉතා ප්‍රයෝජනවත් වෙනවා යයි ආනන්ද හිමි පවසයි. එයින් මදක්කෝ අපේ වார்த்தාවට ඇතුළු වුණු හොඳයි නේද? මහා කස්සප හිමි ඉල්ලා සිටී. මා විසින් මෙසේ අසන ලදී යයි පවසමින් ආනන්ද හිමි සූත්‍රය විස්තර කරන්නට සැරසෙයි. ආනන්දය, යම් ඒ භික්ෂූ නවක වූවාහු පැවිදි වූ නොබෝකල් ඇත්තාහු මේ ශාසනයට අලුත පැමිණියාහු වෙත්ද, ආනන්දය, ඒ භික්ෂූන් ඔබ විසින් ධර්ම පසක්කි සමාදන් කරවිය යුත්තාහ, ඇතුළක් කරවිය යුත්තාහ, පිහිටුවිය යුත්තාහ. කවර පසෙක් දෙයත් ඇවැත්නි, එව සිල්ලත් වන්න. ප්‍රාතිමෝක්ෂ සන්නඩ සීලයෙන් සන්මඩ වූවාහු ඇවතුම් පැවතුම් වලින් යුක්තව වාසය කරව. ස්වල්ප තරම් වරදවල භය දක්නාසුළු වූවාහු ශික්ෂාපදයන්හි සමාදන්ව හික්මවීයයි මෙසේ ප්‍රාතිමෝක්ෂ සංවර ශීලයෙහි සමාදන් කරවිය යුත්තාහ, ඇතුළත් කරවිය යුත්තාහ, පිහිටුවිය යුත්තාහ. ඇවැත්නි, එව ඔබ ඉන්ද්‍රියෙහි රක්නාලද දොරටු ඇත්තාහු, දොරටු රක්නා සිහියෙන් යුක්ත වූවාහු, නුවණින් යුත් සිහි ඇත්තාහු, රක්නාලද සිත් ඇතිව සිහියෙන් රක්නාලද සිතින් යුක්ත වූවාහු වාසය කරව යැයි මෙසේ ඉන්ද්‍රිය සංවර ශීලයෙහි සමාදන් කරවිය යුත්තාහ, ඇතුළත් කරවිය යුත්තාහ, පිහිටුවිය යුත්තාහ. ඇවැත්නි, එව ඔබ මද කතා ඇත්තාහු, කතා කෙලවර කරන්නාහු යැයි මෙසේ කතා කෙලවරෙහි සමාදන් කරවිය යුත්තාහ, ඇතුළත් කරවිය යුත්තාහ, පිහිටුවිය යුත්තාහ. ඇවැත්නි, එව
ඔබ ආරණ්‍යයක වේවා ආරණ්‍යෙහි වාන ප්‍රස්තනම් ඊතා දුර වූ සෙනසුන් සේවනය කරවුයයි මෙසේ කයින් වෙන්ව වාසය කිරීමෙහි සමාදන් කරවිය යුත්තාහ ඇතුළ කරවිය යුත්තාහ පිහිටුවිය යුත්තාහ එවත්නි ඔබ සම්‍යක් දෘෂ්ටි ඇත්තෝ යහපත් දැක්මින් යුක්ත වූවෝ වේවා යයි මෙසේ සම්‍යක් දර්ශනියේ සමාදන් කරවිය යුත්තාහ ඇතුළත් කරවිය යුත්තාහ පිහිටුවිය යුත්තාහ යන කරුණු පසෙහිය මෙම අවවාද අනුශාසනා නවක භික්ෂූන් වහන්සේලාට නිසි මග යාමට උදව් වෙනවා තමාට හමුවන ඕනෑම අභියෝගයක් ජය ගන්නටත් උදව් වෙනවා යයි උපාලි හිමි පවසයි සීවලි මහරතන් වහන්සේ වෙනි ඇතම් අයට වඩාත් වාසනා ගුණේ තියෙනවා පෙර භවයන්හි කළ පුණ්‍ය කර්ම නිසාම මේ ජීවිතේ අඩුපාඩුවක් තිබුණේ නැහැ කොතන ගියත් උන්වහන්සේට කිසි දෙයක් අඩුවක් උනේත් නැහැ යයි අනුරුද්ධ හිමි පවසයි මතකද ඇතම් භික්ෂූන් වහන්සේලාට හැම විටම උවමනා වුනේ සීවලි හිමියන් සමග ගමන් කරන්නයි බක්කුල හිමි පවසයි සීවලි හිමියන් ගිය තැනක කිසි විටක කිසි දෙයකින් අඩුවක් වූයේ නැහැ බුදු හිමියන් උන්වහන්සේව ප්‍රත්‍යලාභීන් අතුරින් අග්‍රස්ථානයේ තිබුවා ඒ ධර්ම දූත මිහිවරේ ගිය භික්ෂුන් වහන්සේලා නිරතුරුව සීවලි රහතුන් වහන්සේ ලැබූ ප්‍රසන්න අධ්‍යක්ීම් ලැබුවේ නැහැ උන්වහන්සේලාට දුෂ්කරතාවයේ පිළිබඳව කියන්නට නිමක් නැති කතන්දර තිබෙනවා ඇතැම් විට මරණ තර්ජන පවා තිබුණා යයි සෝපාක හිමි පවසයි ඔබ වහන්සේලා කැමතිනම් එවන් සිද්ධියක් මම කියන්නම් යයි පුන්න හිමි කියයි මතකද මණිකාර කුළුපකතිස්ස කතාව පුන්න හිමි විමසයි රහතුන් වහන්සේලා තිදෙනෙක් ඔව් කියන්නට මින් හිස වනති වරක් ධර්ම දූත මෙහෙවරෙහි යෙදෙන විට තිස්ස තෙරුන්ට රන් කරුවෙකු මුණ ගැසී මිතුරු වුණා අනෙක් භික්ෂූන් පිටු සිඟා වඩින අතරේ රන් කරු මිතුරු තිස්ස හිමියන්ට දානයකට ආරාධනා කළා මේ රන් කරුවා රජතුමාගේ ආභරණ තනන්නේ තිස්ස හිමියන් දානයට වඩින විට රන් කරුවා මස් කපමිනුයි සිටියේ ඔහු හිමියන්ට ආසනයක් පනවා දුන්නේ දෙදිනාට කතාවේ යෙදී හැකි විදියටයි රන් කරුවා සුරතලේට ඇති දෙටි කල උකුස්සෙකු සිටියා ඌ දෙදිනා ළඟ තියුණු දෑසින් හැම දෙයක්ම බලාගෙනයි සිටියේ මේ අතර රජ වාසල පණිවිඩ කරුවෙකු ලොකු වටිනා මණිකක් අරගෙන රන් කරුවාව සොයාගෙන ආවා රජතුමාට මේ වටින මණික උපදමා ආභරණයකට අමුණන්න උවමනාවේ තිබුණ නිසා රන් කරුවා ඒ මණික බාරගත්තා හැබැයි ඔහු ඒක බාරගත්තේ ලේ තෙවරුණ අතින් ඊළඟට එය මුළු තැන්ගෙයි පෝරුව මැත්තේ තබා මස් කපන්නට පටන් ගත්තා මස් කපා ඉවර කළාට පසු රන් කරුවා රෙදි කඩකින් මණික වසා දෑත් සෝදා ගන්නට පිටතට ගියා රන් කරුවා ආපසු ඇවිත් බලන විට මණික තිබුණ තැන නැහැ ඔහු බිරිඳකින් ඇසුවා ඒත් ඇය දන්නේ නැහැ කීවා දෙදෙනා හැමතැනම මණික සෙව්වා නමුත් එය කොතැනකවත් නැහැ රන් කරුවා මුළු තැන්ගෙට අවුත් තිස්ස හිමියන්ගෙන් කෝපයෙන් ඇසුවා මෙතන තිබුණ මණික ගත්තාද කියා උන්වහන්සේ කීවා නැහැ මිතුර කියා රන් කරුවා කෝපයෙන් කෑගසුවා එහෙනම් ඒකට මොකද වුනේ මෙතන ටික වේලාවකට කලින් ඒ මණික තිබුණා මෙතන වෙන කවුරුවත් සිටියේ නැහැ ඔබ හැරෙන්නට තිස්ස හිමි නිහඬයි පිළිතුරක් දුන්නේ නැහැ
රන්කරුවා තමන්ගේ ජීවිතේ අනතුරේ කියා බිය වුණා මෙනික තිබුණේ ඔහුගේ භාරයේ එය නැති වුණොත් නිසකවම මරණීය දඬනීය නියම වෙනවා මොහොතකට බීන් සිහි විකල් වෙලා භික්ෂුන් වහන්සේට පහර දී ගැටකසා දැම්මා මෙනික හංගපු තැන හෙලිකලේ නැත්නම් මරණවා කියා භික්ෂුන් වහන්සේට කීවා තිස්ස හිමියන්ගේ සිරුරින් ලේ ගලන්නට පටන් ගත්තා ලේ සුවඳට උකුස්සා ආවා ලේ බොන්න මේ තවත් කෝප වුණ රන් කරුවා කුරුල්ලාට මරණීය පාර ගැසුවා ඌ බිම වැටුණා රන් කරුවා උකුස්සා ඔසවා බලන විට ඌ මරණයට පත්වලා එවිට තිස්ස හිමියන් තම මිතුරාට කීවා කුරුල්ලාගේ උදරය පලා බලන්න කියලා එසේ කළාම අර අගනා මැණික උකුස්සාගේ බඩ ඇතුලේ තිබී හම්බ වුණා භික්ෂුන් වහන්සේ කීවා මා දැක්කා නුඹේ කුරුල්ලා මැණික ගිල දමනවා නමුත් මට ඕනේ උනේ උගේ ජීවිතේ බේරන්නටයි මා ඇත්ත කීවා නම් ඔබ ඒ කුරුල්ලාව මරනවා මට බොරු කියන්න බැරි නිසායි නිහඬව සිටියේ කියා රන්කරුවා තමා කළ දේ ගැන හොඳටම ශෝක වුණා කුරුල්ලා මරා දැමීම පමණක් නොවේ අර අසනන භික්ෂුවට කළ අපරාධය ගැන ඔහුට මෙවි මෙවි පෙනුණා ඔහු තිස්ස හිමියන්ගෙන් සමාව ඉල්ලුවා උන්වහන්සේ ඒ මොහොතේම සමාව දුන්නා ගෝහා ගර්භයේ සිටින රහතුන් වහන්සේලා නිහඬවම මෙම සිද්ධිය මෙනෙහි කරති. වසර 45 තුල වස් වැසූ සමයක හැරෙන්නට අනෙක් සෑම මොහොතක්ම බුදුන් වහන්සේ ධර්ම ප්‍රචාරක කටයුතු සඳහා යෙදුවා. ඒ කාල සීමාව තුලදී උන්වහන්සේටත් වරින් වර මොනතරම්නම් කරදර බාධක එල්ල වුණාද යයි බක්කුල හිමි අසයි. ඔව් ඒ ගැන කියද්දී මට එක් සූත්‍රයක් මතක් වුණා යයි ආනන්ද හිමි පවසයි. අලවුරට සැරිසරන බුදුන් වහන්සේ දිනක් හරකුන් ගමන් කරන පාරක් අයිනේ වනයේක ගසක් මුල කොළ අතුරා රාත්‍රිය ගත කළා. උදෑසන එතනින් ගමන් කළ හත්තක ආලවක නම් රාජකුමාරයා ගස මුල වැඩහුන් බුදුරදුන් දුටුවා. බුදුරදුන් ළඟට ගොස් වැඳ එකත් පස්ස වාඩි වූ කුමාරයා උන්වහන්සේගේ සුවදුක් විචාලා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස සුවසේ නිදාගත්තාද? එසේය කුමාරයාණෙනි හොඳට නිදාගත්තා. ලෝකයේ ඉන්න හොඳින්ම නිින්ද යන කිහිප දෙනාගෙන් එක් අයෙක් තමයි මම. බුදුන් වහන්සේ පිළිතුරු දුන්නා. ස්වාමීනි හේමන්ත කාලයට අයත් මේ රාත්‍රිය හරිම සීතලයි. නිතරම හිම වැටෙනවා. හර කුරවලට බිඳී මේ බිම හරිම රළුයි. ඔබ වහන්සේ බිම කොළ එලාගෙන තිබෙන්නේ බොහෝම තුනියටයි. මේ ගහේ කොළත් නැහැ. ඔබ වහන්සේගේ සිවුරත් සීතලට තෙත් වෙලා ඇඟ කිලි පොලාගෙන සීතල වේරම්භ වාතය හමුනවා. එහෙම තියෙද්දී ඔබ වහන්සේ කියනවා කුමාරය මා හොඳට නිදාගත්තා. මේ ලෝකයේ හොඳින්ම නිින්ද යන කීප දෙනාගෙන් එක්කෙනෙක් මම කියා. මට නම් ওই කතාව ගැන හරිම පුදුමයි. හත්තාලවක කුමාරයා මෙසේ කී විට බුදුන් වහන්සේ මෙසේ පිළිතුරු දුන්නා. හොඳයි කුමාරයනි, මේ පිළිබඳව මං ඔබෙන් ප්‍රශ්නයක් අහනවා. ඔබ කැමතිනම් ඒට උත්තර දෙන්න. මේ ලෝකයේ ඉන්න යම් කිසි ගෘහපතියෙකුට හෝ ගෘහපති පුත්‍රයෙකුට සීත සුළං ඇතුළට නොයන විදියට හොඳින් දොර ජනෙල් වහපු කාමරයක් තියෙනවා කියා හිතන්න. එහි ඉතා වටිනා පලස් එලු ලොම් ඇතෙරලි ආදිය අතුරා තිබෙනවා. උඩුවියන් බැඳ තිබෙනවා. හිසට පයට කොට්ට තිබෙනවා.
සුවඳතිල් පහන් දැල් වෙනවා උපස්ථානයේට රූම තරුණයන් හතර දෙනෙක් ඉන්නවා ඉතින් ඒ කාමරයේ නිදා ගන්නා ගෘහපතියාට හෝ ගෘහපති කුමාරයාට හොඳින් නිින්දෙයිද නැද්ද ඔබට මොකක්ද හිතෙන්නේ ස්වාමීනි ඒ ගෘහපතියාට එහෙමත් නැත්නම් ගෘහපති කුමාරයාට සැපසේ නිින්ද යනවා ඔහු ලෝකයේ ඉතාම සුවසේ නිදන අයගින් එක්කෙනෙක් කියා මම හිතනවා එහෙමනම් කුමාරය තවත් ප්‍රශ්නයක් අසන්නට තිබෙනවා කැමතිනම් ඒටත් උත්තර දෙන්න ඒ සරූපී තරුණියන් හතර දෙනාත් සමග කාමරේ නිදා ගන්නා ගෘහපතියාගේ හෝ ගෘහපති පුත්‍රයාගේ හිතේ රාගගින්න ඇවිලෙනවා ඒ රාගගින්නෙන් ඔහුගේ හිතත් කයත් දැවෙන්නට පටන් ගන්නවා දැන් ඔහුට නිදා ගන්නට සිදු වී තිබෙන්නේ දුකසේද එහෙමත් නැත්නම් සුවසේද මොකක්ද ඔබ හිතන්නේ ස්වාමීනි දැන් ඔහුට නිදා ගන්නට වී තිබෙන්නේ දුකසේ බව මම පිළිගන්නවා කුමාරය ඒ ගෘහපතියාට හෝ ගෘහපති පුත්‍රයාට දෙවිල්ල ඇති කරන රාගය මම නැවත නූපදිනා පරිද්දෙන් මුලින්ම සිඳ දැම්මා එසේම රාගයේ ඉපදීමට හේතු වන ද්වේෂයත් මෝහයත් කියන දෙකත් මම මුලින්ම සිඳ විනාශ කර දැම්මා ඒ නිසා මට හොඳට නිින්ද යනවා කුමාරයාණෙනි ඒ නිසා මම මේ ලෝකයේ සැපසේ නිදා ගන්න කීප දෙනාගෙන් එක්කෙනෙක් සියලු තෘෂ්ණාවන් සිඳ සිත සංසුන් කරගත්ත නැත්තා හැම විටම සුවසේ නිදනවා යනුවෙන් බුදු හිමියන් වදාළහ ආනන්ද හිමියන් සූත්‍රය අවසන් කරන විට ගුහා ගර්භයේ සිටින සියලු රහතුන් වහන්සේලා ආනන්ද හිමියන්ට සිය සතුට ප්‍රකාශ කරති ඇතැම් විට බුදු හිමියන් සීතලේ කොළ ගොඩක් මැත්තේ නිදාගත්තා ඒ කිසි දිනක කිසිවෙකුට පැමිණිල්ල කළේ නැහැ ඒ අවස්ථාව පවා උන්වහන්සේ යොදාගත්තේ තවත් කෙනෙකුගේ ප්‍රයෝජනය සඳහායි එයයි ධර්ම දූත මෙහෙවරේ සත්‍යතාව එයයි බත්තිය හිමි පවසයි කොළ ගොඩක් මත නිදාගත්ත සිද්ධිය ගැන කියද්දී මට තවත් කෙටි සූත්‍රයක් මතක් වුණා එහි නම දීඝ චාරිකා සූත්‍රයයි අවසර ඇත්නම් මට ටිකක් විස්තර කරන්නට පුළුවන් ආනන්ද හිමි පවසයි නිසකවම හිමියනි ඔබ වහන්සේව නවත්වන්නේ කවුද යයි මහා කස්සප හිමි පවසයි ආනන්ද හිමි සූත්‍රය ආරම්භ කරයි වරක් බුදු හිමියන් මෙසේ විමසුවා මහණෙනි නියම වූ හැසිරීමෙහි මේ අනුසස් පහක් තිබෙනවා කවර පහක්දයත් නොවසන ලද්ද අසයි ඇසෝදය පිරිසිදු කරයි අසන ලද සමහරකින් විශාරද වේ දැඩි වූ රෝගාබාධ ස්පර්ශ නොකරයි මිත්‍රයන් ඇත්තේද වෙයි යන පහයි නිරතුරු ගමන් ගන්නා තැනැත්තාගේ සිරුර මනස හා ආධ්‍යාත්මය නිරෝගී බක්කුල හිමි පවසයි එහෙමනම් හොඳම උදාහරණය ඔබ වහන්සේ වසර සියයක් ආවශ්‍ය ඇතත් ඔබ වහන්සේ ජීවිතයේ කිසිම දවසක රෝගී වී නැහැ බද්දේ හිමි පවසයි මා හිතන්නේ එය පුණ්‍ය කර්මයක් මිස ධර්ම දූත මෙහෙවරෙහි ප්‍රතිහාරයක් නොවේ කියායි තිතුලන දෑසින් යුතුව බක්කුල හිමි පවසයි මා දැන් ටිකකට කලින් දේශනා කළ කෙටි සූත්‍රය මේ ඊළඟ සූත්‍රය හා මනාව සැසඳෙනවා යයි ආනන්ද හිමි පවසයි මහණෙනි නියමව වාසෙහි මේ අනුසස් පහක් වෙති කවර පහක් දෙයක් බොහෝ කොට බඩු රැස් කිරීම නැත්තේ බහු භාණ්ඩක නොවේ බොහෝ බෙහෙත් ද්‍රව්‍ය රැස් කිරීම නැත්තේ බහු බේසජ්ජ නොවේ පිළිරිස කටයුතු වල නිරත නොවූයේ බොහෝ කටයුතු නැත්තේ
බහු කිච්ච නොවේ ගෘහස්ත ප්‍රවෘජිතයන් සමග නුසුදුසුව ගිහි සංසර්ගයෙන් යුක්තනව වාසය කරයි ඒ ආවාසයෙන්ද බැහැර යන්නේ අපේක්ෂාවක් නැතිව බැහැර යයි එයත් ඊත වටිනා සූත්‍රයක් දශක 4ක් තිස්සේ මා සතුව තිබුණේ අට පිරිකරේ පමණයි ඒට වඩා කිසි දෙයක් නැහැ මගේ එකම කාර්යය වූයේ ධර්මය කියා දීම පමණයි මා එළඹ සිටි මොහොතින්ම ජීවත් වන නිසා කොතැනක වූවත් සතුටින් ජීවත් වෙනවා යයි බද්දේ හිමි පවසයි ඔබට සුණක්කත් හිමි මතකද ඔහුට රහත් ඵලය ලබා ගන්නට බැරි වුණා අන්තිමේදී චීවරය හැරදාලා ගොස් නොයෙකුත් දුක් විඳා යයි ආනන්ද හිමි පවසයි ගුහා ගර්භයේ සිටි භික්ෂුන් වහන්සේලාද හිස සැලමින් ආනන්ද හිමියන්ගේ කතාවට එකඟ වෙති මට ඔහුව හොඳ හැටි මතකයි මොකද ඔහු විනයට අනුව ජීවත් වන්නට කැමති උනේ නැහැ හැම විටම ප්‍රාතිහාර්ය ගැනමයි හිත හිතා හිටියේ උපාලි හිමි පවසයි ආනන්ද හිමියනි ඒ කතාවත් අප සමග කියනවා නම් ගොඩක් ප්‍රයෝජනවත් වේවි යයි මහා කස්සප හිමි යෝජනා කරයි හොඳයි ඔය කියන්නේ පාටික සූත්‍රේනි යයි ආනන්ද හිමි පවසයි භාග්‍යවතුන් වහන්සේ කලකට පෙර ලිච්ඡවි රාජපුත්‍ර සුනක්කත් මා වෙත අවුත් මම දැන් භාග්‍යවතුන් වහන්සේ අතහැර වෙන්න වාසය කරමි යයි කීය ඒ ඇත්තක්ද ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මෙසේ පිළිතුරු දුන් සේක භාර්ගවය එය ඇත්තක් දිනක් සුනක්කත් මා කරා පැමිණ මම භාග්‍යවතුන් වහන්සේ අතහැර යමි කීය එවිට මම ඔහුගෙන් මෙසේ ඇසීමි සුනක්කත්ය භාග්‍යවතුන් වහන්සේ ළඟ වාසය කරමින් මහානදම් පුරන්නේයි මම ඔබට කීවේහිද නැත ස්වාමීනි යයි සුනක්කත් කීය සුනක්කත්ය භාග්‍යවතුන් වහන්සේ ළඟ වාසය කරමීයයි ඔබ මට කීවේත් නැත්නම් එසේ කරවයි මා ඔබට කීවේත් නැත්නම් දැන් මම භාග්‍යවතුන් වහන්සේ අතහැර යමි කීම කොයිතරම් අඥාන සාවත්‍ය කීමනක්ද භාග්‍යවතුන් වහන්සේ මට උතුරු මිනිස් දහමින් ප්‍රාතිහාරය නොදැක්කෝ නිසා අතහැර යමි ඔහු කීය සුනක්කත්ය මා ළඟ වාසය කරතොත් උතුරු මිනිස් දහමින් ප්‍රාතිහාරය දක්වමි මම ඔබට කීවෙමිද එසේ කරතොත් මම භාග්‍යවතුන් වහන්සේ ළඟ වාසය කරමි යයි ඔබ මට කීවෙහිද නැත ස්වාමීනි සුනක්කත් පිළිතුරු දුන්නේය සුනක්කත්ය එවන්නක් මා ඔබට කීවෙත් නැත මා විසින් දේශනා කරන ලද ධර්මයේ පිළිපැදීමෙන් සත්වයා නිසකවම සසර දුකින් නිදහස් වෙයි එසේනම් උතුරු මිනිස් දහමින් ප්‍රාතිහාරය දැක්වීමෙන් ලෝකයාට අත්වන ප්‍රයෝජනේ කුමක්ද එසේ කල උතුරු මිනිස් දහමින් ප්‍රාතිහාරය නොදැක්වීම නිසා මම භාග්‍යවතුන් වහන්සේ හැර යමි යැයි කීම කොයිතරම් අඥාන සාවද්‍ය කීමනක්ද එවිට භාග්‍යවතුන් වහන්සේ මට ලෝකෝත්පත්ති කතාව නොවදාරන නිසා හැර යමි සුනක්කත් නැවතත් කීය සුනක්කත්ය මා ළඟ වාසය කරතොත් මම ඔබට ලෝකෝත්පත්ති කතාව වදාරමි යැයි ඔබට කීවෙම්ද නොහොත් එසේ කරතොත් මම භාග්‍යවතුන් වහන්සේ ළඟ වාසය කරමි ඔබ මට කීවෙහිද නැත ස්වාමීනි සුනක්කත් පිළිතුරු දුන්නේය සුනක්කත්ය එවන්න මා ඔබට කීවෙත් නැත ඔබ මට කීවෙත් නැත ලෝකෝත්පත්ති කතාව වදාලත් නොවදාලත් මා විසින් දේශනා කරන ලද ධර්මයේ පිළිපැදීමෙන් සත්වයා නිසකවම සසර දුකින් නිදහස් වෙයි
එසේ කල ලෝකෝත්පත්ති කතාව නොවැදෑරීම නිසා මම භාග්‍යවතුන් වහන්සේ හැර යමි කීම කොයිතරම් අඥාන කොයිතරම් සාවද්ද කීමක්ද සුනක්කත්තේ තවදුරටත් සිතා බලව ඔබ මේට කලින් විශාල මහනුවර ජනතාවට තෙරුවන් ගුණ විවිධ ආකාරයෙන් වර්ණනා කළෙහිය ඉතිපිසෝ භගවා අරහන් ආදී වශයෙන් බුදු ගුණද ස්වාක්කාතෝ භගවතා ධම්මෝ ආදී වශයෙන් දහම් ගුණද සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යනාදී වශයෙන් සංඝ ගුණද ඔබ විසින් මහත් කොට වර්ණනා කරන ලදී සුනක්කත්ත තිමේ භාග්‍යවතුන් වහන්සේ ළඟ පැවිදිව සිට බඹසර රකින්න නොහැකිව ගිහි බවට පත්වේයයි මිනිසු ඔබට නින්දා කරනු ඇත මා මෙසේ කියද්දිත් සුනක්කත්ත අපායේ ඉපදීමට පමණක් සුදුසුව බුදු සසුනින් ඉවත්ව ගියේය බුදුන් වහන්සේ ප්‍රාතිහාර්ය පාන්නට දෙන සිටියත් එයින් කීර්තියට පත්වීමට හෝ අනුගාමිකයන් රැස්කර ගැනීමට උන්වහන්සේ කවදාවත් සිතුවේ නැහැ ඒ නිසා වන්නට ඇති උන්වහන්සේ ප්‍රාතිහාර්ය පෑම අපට තහනම් කළේ බුදුන් වහන්සේ බොහෝ විට දේශනා කළේ ශාසනයේ සිටින්නට කැමැති අය ශාසනයේ සිටිය යුතු බවයි සුනක්කත්ත හිමියන් පැහැදිලිවම කීවේ ඔහුට ධර්මයේ විතරක් මදි කියයි ඒ නිසායි ඔහු යන්නට තීරණය කළේ බුදු හිමියන් කිසි කෙනෙක්ව බලෙන් ශාසනයේ රඳවා ගන්නට උත්සාහ කළේ නැහැ යයි ආනන්ද හිමි පවසයි මේ කතාව වෙනතකට හරවන්නට කියනවා නොවේ භික්ෂුන් වහන්සේලා අතර වෙනස් වෙනස් වූ ගතිගුණ නිසා භාවනා කරන භික්ෂුන් සහ ධර්ම දූත සේවයේදීන පඬිත් භික්ෂුන් වශයෙන් භික්ෂුන් වහන්සේලා ප්‍රධාන කොටස් වලට බෙදීම සිතා බැලිය යුතුයි නේද පුන්න හිමි පවසයි මේ අනාගතයටත් එසේම බලපාවිද නැත්නම් මේ සංඝ පරිණාමයේ අවස්ථාව විතරමද පුන්න හිමියනි ඒ කාලයේ විසින් විසඳාවේ යයි බද්දේ හිමි පිළිතුරු දෙයි මහා චුන්ද හිමියන් දේශනා කළ සූත්‍රයක් මට මතක් වෙනවා ඒකත් මේ ගැනම දේශනා කළ සූත්‍රයක් යයි පවසමින් ආනන්ද හිමි දේශනය ආරම්භ කරයි මා විසින් මෙසේ අසන ලදී එක් සමයක ආයුෂ්මත් මහා චුන්ද ස්ථවිරයන් වහන්සේ චේතිය රට සහ ජාතිය නම් ස්ථානයේ වාසය කළා ඒ වේලාවෙහිම හිතෙම ආයුෂ්මතුනි භික්ෂුන් ඇමතුවා ආයුෂ්මත්නි යැයි ඒ භික්ෂුන් උන්වහන්සේට උත්තර දුන්නා මහා චුන්ද හිමි මෙසේ ප්‍රකාශ කළා මේ ශාසනයේ ධර්ම දූත මෙහෙවරෙහි යෙදෙන භික්ෂුන් භාවනා කරන භික්ෂුන් නොසතුටු කරවනවා මොවුන් ධ්‍යාන කරන්නෝයි කියා දොස් කියනවා කුමක් නම් මොහු ධ්‍යාන කරද්ද කෙසේ නම් මොහු ධ්‍යාන කරද්ද කියා එහි ධර්මයේ හේදන භික්ෂූන්ද නොපැහැදේ ධ්‍යාන කරන භික්ෂූන්ද නොපැහැදේ බොහෝ දිනාට හිත සුව පිණිස බොහෝ දිනාට සැප පිණිස දෙවි බමුණුගේ හිත පිණිස සැප පිණිස යෙදුනාහු නොවේ මෙහි ධ්‍යාන කරන භික්ෂූහු ධර්මයේ යෙදෙන භික්ෂූන් නොසතුටු කරවත් මෝහවනාහි ධර්මයෙහි යෙදෙන්නම්හි උඩකු වූ මානයෙන් යුක්ත වූ චපල වූ මුකර වූ විසුරුණ වචන ඇති නොදෙමුණ භ්‍රාන්ත සිත් ඇති ප්‍රකෘති ඉන්ද්‍රිය ඇති මෝහු කෙසේ නම් ධර්මයෙහි යෙදෙද්ද කුමක් නම් යොදවත්ද කියා මෙහි ධ්‍යානාදර භික්ෂූහුද නොපහදිත් ධර්මයෙහි යෙදෙන භික්ෂූද නොපහදිත් එවත්නි මෙහි වනාහි ධර්මයෙහි යෙදෙන භික්ෂූන්ගේ ගුණය කියත් ධ්‍යාන කරන භික්ෂූන්ගේ ගුණය නොකියත් එහි ධර්මයෙහි යෙදෙන භික්ෂූන්ද නොපහදිත් ධ්‍යාන කරන භික්ෂූහුද
නොපාදිත් මෙහි ධ්‍යාන කරන භික්ෂුව ධ්‍යාන කරන භික්ෂූන්ගේ ගුණ කියත් ධර්මයේ දින භික්ෂූන්ගේ ගුණ නොකියත් එවත්නි මෙහිදී මෙසේ හික්මිය යුතුයි ධර්මයේහි හැසිරෙන අපද ධ්‍යාන කරන භික්ෂූන්ගේ ගුණ කියන්නෙමු කියායි ඒට හේතු කවරේද එවත්නි යමෙක් අමෘත වූ නිර්වාණ ධාතුව කයින් ස්පර්ශ කොට විසෙද්ද ඉබදු ආශ්චර්යවත් පුද්ගලයෝ ලෝකයේහි දුර්ලභය එවත්නි ඒ නිසා මෙහි මෙසේ හික්මිය යුතුය ධ්‍යාන කරන අපිද ධර්මයේහි දෙන භික්ෂූන්ගේ ගුණ කියන්නෙමු කියායි එවත්නි මෙසේ හික්මිය යුතුය එයට හේතු කවරේද යම් කෙනෙක් ගැඹුරු අර්ථ පදය නුවණින් විනිවිද බලද්ද ඉබදු ආශ්චර්යවත් පුද්ගලයෝ ලෝකයේහි දුර්ලභ වෙති ආනන්ද හිමියනි සූත්‍ර දේශනේට ඔබ වහන්සේ විශේෂයෙන් දක්ෂ බව මම දන්නවා අද ඔබ වහන්සේ හුඟක් සූත්‍ර දේශනා කළා ධර්මය හා භාවනාව දෙකම මනාව ප්‍රගුණ කරන්නට භික්ෂූන් දිරිගන්වන කෙටි කතාවක් මම කියන්නද යයි මහා කස්සප හිමියන් අවසර ඉල්ලයි ආනන්ද හිමියන් සිනාසි මහා කස්සප හිමියන්ට අවස්ථාව සලසා දෙයි මතුවටද ඒ ධර්මයාගේ ප්‍රඥාවෙන් අර්ථය දැනගනීද මහණ මෙසේ වනාහි භික්ෂු තෙම දෙහිමි විහරණ ඇත්තෙක් වෙයි ධර්මයට අනුව ජීවත් වන ධර්ම දූත මෙහෙවරෙහි ගමන් ගන්නා ඒ සමගම භාවනානුයෝගීව ජීවත් වන භික්ෂුවකගේ සැබෑ ආධ්‍යාත්මික හුරුව පුන්න හිමියන්ගේ උදාහරණෙන් හොඳටම පැහැදිලි වෙනවා අප මේ සඳහන් කරන්නේ පුන්න මත්තානි පුත්තනම් වූ ඔබ වහන්සේ ගැන නොවේ ඒ මුල් නාමයේම ඇති වෙන භික්ෂූන් වහන්සේ නමක් ගැනයි බක්කුල හිමි පවසයි ඒ කියමනට මම එකඟයි බක්කුල හිමියනි ඔබ වහන්සේම ඒ ගැන අපට කියන්න යයි මහා කස්සප හිමි යෝජනා කරයි සූත්‍ර මතකයෙන් කීමේ විශේෂ දස්කමක් නම් මට නැහැ නමුත් මා හැකිතරම් හොඳට එය කරන්නම් යයි බක්කුල හිමි පවසයි පුන්න හිමි වෙනත් දේශයකට යාමට තීරණය කළ භික්ෂුවකි බුදුන් වහන්සේ පුන්න හිමියන්ට අනුතුරු ඇඟවීම කළේද සැබවින්ම ඒ හිමියන් කිඹදුද යන්න විසීමටය පුන්න සුනා පරන්තේ මිනිස්සු දල රළු අයයි ඒ අය ඔබට වදදී භය කරනවා නම් ඔබ ඔවුන්ගෙන කුමක් සිතනවාද ස්වාමීනි මේ සුනා පරන්තේ මිනිස්සු ඊටම කදිම මිනිසුන් යයි මා සිතන්නේ ඔවුන් මට මිටින් පහර නොදුන් නිසාය ඔවුන් ඔබට මිටින් පහර දෙයිනම් එසේනම් මා සිතන්නේ ඔවුන් මට පිටෙලි වලින් පහර දුන්නේ නැහෙනි කියායි ඔවුන් පිටෙලි වලින් පහර දුනහොත් ඔවුන් මට පොළු වලින් පහර දුන්නේ නැ නේද කියා මා සිතනවා හොඳයි ඔවුන් පොළු වලින් පහර දුනහොත් පිහියකින් ඇන්නේ නැ නේද කියා සිතනවා ඔවුන් ඔබට පිහියකින් ඇන්නොත් මට පිහියෙන් නැන නොමරූ බව සිහිපත් කරනවා ඔවුන් ඔබව පිහි පහරින් ජීවිතක්ෂයටපත් කෙරුවොත් ස්වාමීනි මේ ශරීරය හා ජීවිතේ පිළිබඳව කලකිරි එපාවේ ඔද බිදුණු අනුගාමිකයන් ඔබ වහන්සේගේ ශාසනයේ වෙති ඒ අය එසේ කලකිරීමෙන් තමන්ට පහර දී මරා දමන්නට කෙනෙක් බලාපොරොත්තු වෙති ඉතින් එසේ වීනම් මට සෙවිල්ලක් නැතිවම මාව මරා දමන්නට කෙනෙක් ලැබුණා කියා කල්පනා කරනවා බුදුන් වහන්සේ මෙසේ පිළිතුරු දුන් සේක යහපති යහපති පුන්න එවන් ආත්ම දමනෙන් හා සංසුන් බවින් යුතු ඔබට සුනා පරන්ත දේශයේ විසින්නට හැකිවන්නේය බක්කුල හිමියන් කියන මේ කතාව අසන රහතුන් වහන්සේලා ධර්ම ප්‍රචාරයේදී
ජීවිතය පරදුවට තබූ සසුනේ වීරයෙකු ගැන සිහි කරති. පසුකිය දශක හතර තුලදී සංඝ සමාජයේ බොහෝ නිර්භය එසේම බැතිමත් එසේම මෛත්‍රියෙන් පිරුණ පෙර ජීවත් වූ සැප පහසු ගිහි දිවිය හැරදා තම ආරාමයන්ද හැරදා ධර්ම දූත සේවය සඳහා ගිය භික්ෂූන් වහන්සේලා ගිනිය නොහැකි තරම් විසින්නට ඇති බද්දේ හිමි පවසයි. ඒ එක් අයෙක්වත් කිසිවෙකුගේ විශ්වාසයෙන් ලබ්ධීන් විනාශ කරන්නට වැරවැයම් කළේ නැහැ. ධර්මයේ ඉගැන්වීමට කියා එක ලේ බිඳුවක්වත් සැලුවේ නැහැ යැයි මහා කස්සප හිමි පවසයි. අපේ වාර්තාවන් දොස් රහිතයි. නිකැලැල්ව සැමදාටම එය එසේම වේවා. අද දිනට සිය සාකච්ඡාව අවසන් බව මහා කස්සප හිමියන්ගේ සංඥාවෙන් රහතන් වහන්සේලාට අවබෝධ විය. සියලු දෙනා වහන්සේ අසුන් වලින් නැගී වැඩිහිටි භික්ෂූන් වහන්සේලාට වැඳ අවසරගෙන පන්දම් දැල්වෙන ගුහාවෙන් පිටව යන්නේ තවත් සාර්ථක දිනයක් නිමා කරමිනි.